සැරට ගරු කරනවා. අහිංසකකමට ගරු කරන්නේ නෑ. ගෙදරත් එහෙමයි. තමන්ගේ මිනිහා පොඩ්ඩක් අඩියක් ගහලා සද්දේ දාලා ඉන්නවා නම් ඒ ඒ එයාට කැමති අම්මෝ බයයි. අපේ මහත්තයා කියලා අම්මෝ උජාරුවට කියනවා. ඔය පොඩ්ඩයි ගන්නේ කිසි කරදරයක් නෑ. කවුරු හරි අහිංසකව ඉන්නකොට ඒ බයිනෝ අනේ තෝ බැඳගත්තනේ මං කියලා. සත්පුරුෂයාට කැමති නෑ. කැමති නෑ. අද කාලේ ගොඩාක් කාන්තාවෝ බොන අයට කැමති. අහිංසක ඉන්න අයට කැමති නෑ. අද කාලේ කසාදවලට අහිංසක කොල්ලෝ බඳිනවා මනුස්සයා කියලා රූකඩයක් තියාගන්න. අනාචාරයේ පිටිපස්සෙන්. අහිංසක අය ගොඩාක් බඳින්නේ ලෝකෙට මනුස්සයෙක් පෙන්වන්න. අසත්පුරුෂයාට කැමති.